ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්නේ හරිම ලේසි ක්‍රමයකට සීනි සම්බල් පාන් හදාගන්න විදිහ. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට සීනි සම්බල් පාන් එක හදාගත්තම අපිට රැට පිටිරෝ එක අනලා තියලා උදේ කෑමට මේක හදාගන්න පුළුවන්. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි කෝප දෙකක්. පාන් පිටි කෝප දෙකක් කියන්නේ පීරිසි කෝප්පෙන් පාන් පිටි කෝප දෙකක් අරගෙන තියෙනවා. ඒකට එකතු කරගන්න ඕන ඊස් තේ හැන්දක් සහ සීනි තේ හැන්දක්. ඊස්ටුයි සීනි එකට එකතු වුණාම ඉක්මනටම ඇක්ටිව් වෙනවා. ඒ නිසා තමයි ඊස්ට් එක්ක සීනි එකතු කරන්නේ. ඒ ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න. කලවම් කරලා මද උණුසුම් වතුර. ඒ කියන්නේ ඇඟිල්ල දාගෙන ඉන්න පුළුවන් ප්‍රමාණයට රස්නේ තියෙන්න ඕනේ. වතුර මේ විදිහට ටික ටික එකතු කරලා අපි මේක අනා ගන්න ඕන අතේ නොඇලෙන පදමට. මේ විදිහට වතුර ටික ටික එකතු කරන්න. ගොඩාක් එකපාර එකතු කරගන්න එපා. මේ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් අතින් හොඳට මේක මිශ්‍ර කරගන්න. විනාඩියක් දෙකක් වගේ මේ විදිහට මිශ්‍ර කරනකොට අපිට අතේ ඇලවෙන්නේ නැති පදමට මේ පිටි මිශ්‍රණය හදාගන්න පුළුවන්. ඉතින් දැන් මේක මම වහලා රැයක් පිපෙන්න තිබ්බා. මම මේ උදේ පාන්දර තමයි දැන් සීනි සම්බල් රොටි හදන්න ගත්තේ. ඒක තමගේ කැමැත්ත අනුව රැට හදනවා නම් දවල්ට අනලා තියන්න පුළුවන්. උදේට හදනවා නම් රැට අනලා තියන්න පුළුවන්. දැන් හොඳට පිපිලා තියෙන්නේ මේ විදිහට අතින් මේක දින වාතය ටික අයින් කර ගන්න ඕනේ. ඊට පස්සේ අතේ පොල් තෙල් චුට්ටක් ගාලා මේ විදිහට මේක ආයෙත් එකතු කර ගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක තුනී කර ගන්න පුළුවන් තැනකට දාලා පොල් තෙල් පාන් පිටි ටිකක් දා ගන්න. මොකද නැත්නම් ඇලවෙන්න බලනවා. මේක තුනී කර ගන්න ඕනේ මම මේ පෙන්නන ප්‍රමාණයට. ඊළඟට ඔයාලා කැමති ප්‍රමාණයකට මේක මේ විදිහට කපා ගන්න ඕන. මම මේ වගේ පීරිසි කෝපයක් පාවිච්චි කරලා තමයි ඒක කරගත්තේ. ඊළඟට පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා අපි මේ කපාගත්ත රොටි ටික අඩු ගින්දරේ දෙපැත්ත රන්වන් පාට වෙනකම් පුච්ච ගන්න ඕන. මේකට රොටි තැටිය පාවිච්චි කරන්නත් පුළුවන්. අඩු ගින්දරේ කරගන්න. එතකොට මේක හොඳට පිපිලා එනවා. ඇතුළ හොඳට තැම්බෙනවා. වැඩි ගින්දරේ පුච්ච ගන්න එපා. එතකොට කර වෙලා යනවා. මට ඔයාලට කියන්න අමතක වුණා. පිටිටෝ එක පිපිලා ඉවර වුණාට පස්සේ මතක ඇතුව ලුණු දාගන්න. ලුණු දාලා ඉවර වෙලා තමයි අපි මේක හදා ගන්න ඕන. මෙන්න මේ විදිහට තමයි හදා ගන්න ඕන දෙපැත්ත හොඳට. දැන් ඊස්ට් එක්ක ලුණු දැම්මොත් පිපෙන්න පොඩ්ඩක් බාධාවක් වෙනවා ලුණු. ඒ නිසා තමයි ඒක නොදාන්නේ. නමුත් සමහරවිට අමතක වෙන්න පුළුවන් ලුණු දාන්න. ඒ නිසා මතක ඇතුව ලුණු දාලා මේ විදිහට හදා ගන්න. රොටි ටික මේ විදිහට තැම්බෙන අතරේදී මම සීනි සම්බෝලේ හදා ගන්නවා. ඉතින් තෙල් ටිකක් රත් වෙනකොට ඒකට තලාගත්ත කරද මුංගු වැට දෙකක් විතර දා ගන්නවා. එතකොට හොඳට සුවඳයි. ඊළඟට රට ලුණු ටිකක්, අමු මිරිස්, කරපිංච ටිකක් ඒකට එකතු කර ගන්න ඕනේ පොඩියට කපාගෙන. ලුණු ටික විනාඩියක් දෙකක් විතර තෙලේ මේ විදිහට ටෙම්පරාදු වුණාට පස්සේ මම එකතු කර ගන්නවා ඒකට රස අණුව, ලුණු කුඩු, ඒ වගේම කෑලි මිරිස්, ඔයාලගේ සැර අණුව කෑලි මිරිස් එකතු කර ගන්න. ඊළඟට සීනි. අඩු ගින්දරේ ලුණු ටික ටිකක් මැල වෙනකම් සීනි සම්බෝලේ
හදාගන්න කැමති නම් මේකට සියඹලා අයිස්ම වගේ දෙයක් දාගන්නත් පුළුවන්. නමුත් මේ විදියටත් රසයි. මොකද සීනි දාන නිසා ඒක රසයේ වෙනසක් නෑ හොඳට තියෙනවා. ඉතින් සීනි සම්බල් ටිකත් මේ විදියට පැත්තකින් තියාගෙන අපි හදාගත්ත රොටි ටිකත් මේ විදියට දෙපැත්ත මේ මැද්දෙන් පලා ගන්න ඕන. මේ විදියට තමයි තියෙන්නේ. තැම්බුණාට පස්සේ හොඳට ඇතුළේ තැම්බෙනවා. මේ අපි හදාගත්ත සීනි සම්බල් ටිකක් ඒක ඇතුළට තියාගන්න ඕන. ඉතින් උදේ කෑමට හරිම ෂෝක් මේ විදියට සීනි සම්බල් පාන් ටිකක් ඔයාගේ අතින්ම හදලා පොඩි දරුවන්ට ගෙදර අයට මේ විදියට දෙන්න පුළුවන් නම් හරිම වටිනවා. හරිම ලේසි. මම මේ කියලා දීපු විදියට හදලා බලන්න. එහෙනම් මම තවත් දවසක ඉක්මනට මෙන්න ඔයාලට සුබ දවසක්.